Press the bell icon on the YouTube app and never miss another update. Hey guys, welcome back. Today we are going to talk about a phrase that will be really helpful in your day-to-day life. And you can use this phrase to give advices to the other people as well. No worries guys, we are going to talk about the phrase may as well. And this is somewhat similar to the idea of it's okay to do something. Okay guys, අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඕගොල්ලන්ට එදිනෙදා ජීවිතයේදී ඉංග්‍රීසි යූස් කරද්දී ගොඩාක් වැදගත් වෙන ෆ්‍රේස් එකක් ගැන. ඕගොල්ලන් හිතන්න ඕගොල්ලන්ට කියන්න වෙනවා ඔයා මේ දේ කරාට කමක් නැහැ. එයා මෙහෙම කරාට කමක් නැහැ. අන්න ඒ වගේ අයිඩියා එකක් දෙන්න අපි කොහොමද මොන වගේ ෆ්‍රේස් එකක්ද යූස් කරන්න කියලා මීට කලින් ඕගොල්ලන් දැනන් හිටියේ නැත්නම් ඕගොල්ලන් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න. So all you have to do is remember the phrase may as well. ඕගොල්ලන්ට මේ may as well කියන phrase එක මතක තියාගත්තොත් මේ වගේ idea එකක් දෙන්න ලේසියෙන් පුළුවන්. May as well. May as well. ඉතින් අපි කොහොමද කියන්නේ ඔයා ගියාට කමක් නැහැ කියලා. ඔයා ගියාට කමක් නැහැ. You may as well go. You may as well go. You may as well go. ඔයා ගියාට කමක් නැහැ. You may as well go. You may as well go. ඔයා ගියාට කමක් නැහැ. You may as well go. ඉතින් මම වීඩියෝ එකේ මුලදී කිව්වා මතක ඇති මතක තියාගන්න ඕන ෆ්‍රේස් එක තමයි may as well කියන්නේ කියලා. එතකොට ඔයා මේ වෙලාවේ මතක තියාගන්න ඕන අපි සාමාන්‍යයෙන් මේ වගේ සෙන්ටෙන්ස් එකක් එහෙම නැත්නම් මේ වගේ අයිඩියා එකක් දෙද්දි ඉස්සෙල්ලාම මොනවද ගන්නවා සබ්ජෙක්ට් එක. ඊට පස්සේ may as well කියලා ලියලා අවශ්‍ය verb එක ලියනවා. may as well කියලා ලියලා අවශ්‍ය verb එක ලියනවා. You may as well go. ඔයා ගියාට කමක් නැහැ. You may as well run. ඔයා දිව්වට කමක් නැහැ. You may as well eat. ඔයා කෑවට කමක් නැහැ. You may as well. එතකොට you වෙනකොට අපිට වෙන සබ්ජෙක්ට් එකක් වුණත් යූස් කරන්න පුළුවන්. I, we, you, they, he, she, it. ඕන සබ්ජෙක්ට් එකක් අපිට යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් නමක් වුණත් යූස් කරලා අපිට ඕන විදිහට අපිට සෙන්ටෙන්ස් එකක් හදාගන්න පුළුවන්. හරි අපි ඉංග්‍රීසි වලින් බනිනවා කියන අයිඩියා එක දෙන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් scold කියන verb එක. scold. ඉතින් අපි කොහොමද කියන්නේ ඔයා බැන්නට කමක් නැහැ කියලා. You may as well scold me. ඔයා මට බැන්නට කමක් නැහැ. You may as well scold me. You may as well scold me. ඔයා මට බැන්නට කමක් නැහැ. You may as well scold me. As well. May as well. අන්න may as well කියන phrase එක අපි හොඳට මතක තියාගන්න ඕනේ මේ වගේ idea එකක් දෙන්න. May as well. You may as well scold me. ඔයා මට බැන්නට කමක් නැහැ. අපි කොහොමද කියන්නේ එයා මාව දාලා ගියාට කමක් නැහැ කියලා. She may as well leave me. එයා මාව දාලා ගියාට කමක් නැහැ. She may as well leave me. She may as well leave me. එයා මාව දාලා ගියාට කමක් නැහැ. She may as well leave me. හරි ඉතින් සමහර මිනිස්සු ඉන්නවා ඒගොල්ලන්ගේ තරහකාරයෝ මරුණම කියනවා එයා මරුණට කමක් නැහැ. ඌ මරුණට කමක් නැහැ. අපි කොහොමද ඒ වගේ දෙයක් ඒකට කියන්නේ? ඔහු මරුණට කමක් නැහැ කියලා. He may as well die. ඔහු මරුණට කමක් නැහැ. He may as well die. ඔහු මරුණට කමක් නැහැ කියලා කියනවා. He may as well die. Still I can remember some Dharbayo used to say Gota may as well take any decision. Gota may මොන තීරණයක් ගත්තත් කමක් නැහැ. Gota may as well take any decision. May as well take any. ඒ කියන්නේ ඕනම තීරණයක් ගත්තට කමක් නැහැ කියලා කියන්න පුළුවන්. Any decision. Any decision ඕනෑම තීරණයක්. Gota may කියන එක use කරලා ඒ කියන්නේ අපි subject එකට ගන්නවා Gota may. Gota may as well take any decision. ගෝඨාභය මොන තීරණයක් ගත්තත් කමක් නැහැ. ඇය මාව අමතක කරාට කමක් නැහැ. අපි කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? ඇය මාව අමතක කරාට කමක් නැහැ. අමතක කරනකොට අපි කියනවා forget කියලා. She may as well forget me. She may as well forget me. ඇය මාව අමතක කරාට කමක් නැහැ. She may as well forget me. She may as well forget me. So I believe you could definitely easily understand the phrase may as well and you can use that phrase in your day-to-day life. ඉතින් මං හිතනවා ඔයාලා මේ may as well කියන phrase එක use කරලා sentences හදන්න ඉගෙන ගත්තා කියලා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ
idea එකක් කියන්න ඕගොල්ලන් ඉගෙන ගන්න කියලා අද මේ වීඩියෝ එක බලුවන් පස්සේ ඉතින් ඕගොල්ලන් තවත් verbs එහෙම නැත්නම් මේ ක්‍රියාපද use කරලා මේ as well කියන phrase එකත් use කරලා ඔයගොල්ලන් කැමති තරම් sentences හදන්න පුළුවන්. ඉතින් comment එකක් දාන්න යන්න මම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් reply කරන්න. ඔයගොල්ලන් හොඳ sentences ටිකක් හදලා තියන්න. ඔයාලට පොඩි දෙයක් තමයි මතක තියාගන්න තියෙන්නේ. මෙතනදී මේ phrase එක මේ as well කියන phrase එක ඔයගොල්ලන් මතක තියාගත්තම ඕන තරම් sentences ප්‍රමාණයක් ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන් subject එකට කැමති subject එකක් දාන්න පුළුවන්. කියන්නේ මම ඉස්සෙල්ලා මතකද කිව්වා I, we, you, they, he, she, it ඕනම subject එකක් දානවා. ඕන නමක් වුණත් දාන්න පුළුවන්. මේක singular වුණත් plural වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක දාලා මේ as well කියන phrase එක ලියලා verb එක ඔයගොල්ලන් ලියනවා. හැබැයි මෙතනදී verb එක ලියද්දී ඔයගොල්ලන් හොඳට මතක තියාගන්න ඕන verb එකට ed ing මුකුත් දාන්නේ. අපි verb එක සාමාන්‍ය present form එකෙන්ම තමයි ලියන්නේ. ඉතින් ඔය channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මම දැම්ම තවත් videos තියෙනවා. ඒ කියන්නේ මේ වගේ phrases ගැන සහ මම කරපු එක grammar lessons, tenses ගැන videos මගේ channel එකේ දාලා තියෙනවා. ඕගොල්ලන්ට ඒවත් බලන්න පුළුවන්. සහ ඒ වගේම ඕගොල්ලන් වචනයක් හරි ඉගෙන ගන්න පොඩි try එකක් දෙන්න. Thank you.